Hello everyone, you're warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ ඊටාම සරල වාක්‍ය රටාවක්. නමුත් මේ thumbnail එක බලලා තීරණය කරන්න එපා. උඩින් බලනවට වඩා වැඩි යමක් වීඩියෝව ඇතුලේ තියෙනවා. මම දන්නේ නැහැ කොහොමද කරන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද යන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද ජීවත් වෙන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද වැඩ කරන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද හදන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද ඔහේ ඉන්නේ කියලා. මම දන්නේ නැහැ කොහොමද එයාට කියන්නේ කියලා. උඩින් පේනවට වඩා වැඩි යමක් ඇතුළේ ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානය දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මගේ ඔන්ලයින් ක්ලාසස් නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න මේ වීඩියෝ අවසානයේදී ඔයාට පුළුවන්. මම දන්නේ නැහැ කොහොමද යම් දෙයක් කරන්නේ කියලා. මේ අදහස ප්‍රකාශ කරන්න අපි පාවිච්චි කරන්නේ I don't know how to. I don't know how to. මෙන්න මේ විදිහට තමයි මේ වාක්‍ය ආරම්භ කරන්න ඕනේ. I don't know how to. අපි එහෙනම් ඒක මතක තියාගෙන මෙතනින් එහාට ප්‍රධාන ක්‍රියාපදයක බේස් ෆෝම් එක මුල් ක්‍රියාවක මුල් ස්වරූපේ තමයි මෙතෙන් පාවිච්චි කරන්න ඕනේ. මම දන්නේ නැහැ කොහොමද කරන්නේ කියලා. I don't know how to do. I don't know how to do. දැන් අපිට මේකට ක්‍රමානුකූලව දීර්ඝ කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට. I don't know how to do it. මම දන්නේ නැහැ ඒක කොහොමද කරන්නේ කියලා. I don't know how to do it. මම දන්නේ නැහැ ඒක කොහොමද කරන්නේ කියලා. I don't know how to do it alone. මම දන්නේ නැහැ කොහොමද ඒක කරන්නේ කියලා තනියම. I don't know how to do it alone. මම දන්නේ නැහැ කොහොමද ඒක කරන්නේ තනියම කියලා. I don't know how to do it so soon. ඔච්චර ඉක්මනට. එතකොට මේකේ අදහස මම දන්නේ නැහැ ඒක ඔච්චර ඉක්මනට කොහොමද කරන්නේ කියලා. මම දන්නේ නැහැ ඒක ඔච්චර ඉක්මනට කරන්නේ කොහොමද කියලා. I don't know how to do it so soon. I don't know how to do it just now. Just now කියන්නේ මේ දැන්. දැන්මම. මම දන්නේ නැහැ ඒක දැන්මම කරන්නේ කොහොමද කියලා. I don't know how to do it just now. I don't know how to do it today itself. Today itself. අදම today අද itself කියන pronoun එක එකතු කරපුවාම නිර්මාණයේ අවසානයේදී today itself අදම මේක emphatic pronoun එකක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ අවධාරණාත්මක සර්වනාමයක් ලෙස. අවධාරණාත්මක සර්වනාමයක් ලෙස. I don't know how to do it today itself. මම දන්නේ නැහැ ඒක අදම කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාගේ හැකියාව අනුව මේකී සියලුම වාක්‍ය දීර්ඝ කරගන්න හැකියාව තියෙනවා. මම දන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. I don't know how to tell. I don't know how to tell. I don't know how to tell. මම දන්නේ නැහැ කොහොමද කියන්නේ කියලා. I don't know how to tell it to you. I don't know how to tell it to you. මම දන්නේ නැහැ ඒක ඔයාට කොහොමද කියන්නේ කියලා. මම දන්නේ නැහැ ඒක ඔයාට කොහොමද කියන්නේ කියලා. I don't know how to tell it to you. මම දන්නේ නැහැ I don't know how to tell him. ඔහුට කොහොම කියන්නද කියලා. Not to come නොඑන්නට. Not to come නොඑන්නට. To see me මාව බලන්න. Hereafter මීට පස්සේ. Hereafter මීට පස්සේ. මම දන්නේ නැහැ ඔහුට කොහොම කියන්නද කියලා මීට පස්සේ මාව බලන්න එන්න එපා කියලා. ඔන්න සම්පූර්ණ වාක්‍යයේ තේරුම. මම දන්නේ නැහැ ඔහුට කොහොම කියන්නද කියලා මීට පස්සේ මාව බලන්න එන්න එපයි කියලා. මම මුලින් කිව්වා වගේ ඔයාගේ හැකියාව අනුව වාක්‍ය දීර්ඝ කර ගැනීම කරන්න. මම සංකීර්ණ වාක්‍යම එහෙම නැත්නම් දීර්ඝ කරන වාක්‍යම ඉදිරිපත් නොකරන්නේ එහෙම වුණොත් ඒක ග්‍රහණය කර ගැනීමේ හැකියාව තියෙන කිහිප දෙනෙකුට විතරයි. හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදිහට පාඩමක් ඉදිරිපත් කිරීම තමයි මගේ අරමුණ වෙන්නේ. ඒ නිසායි මෙන්න මේ වාගේ කෙටි වාක්‍යයක් කියලා දෙන්නේ. එතකොට
ලොකු වැඩ කරන්න බැරි නම් මෙන්න මේ වාගේ ටිකක් හරි අල්ලගෙන ඉංග්‍රීසියෙන් ගොඩ යන්න පුළුවන්. ඉන් පස්සේ ඒගොල්ලන්ට පුළුවන් අර මුලින් කිව්වා වගේ වාක්‍ය දීර්ඝ කරගන්න. දැන්ම මේ හැකියාව තියෙන අය දැන්මම කරන්න. මම දන්නේ නැහැ කොහොමද යන්නේ කියලා. I don't know how to go. I don't know how to go. අපි මේකත් ටිකක් දීර්ඝ කරලා බලමු. I don't know how to go. මම දන්නේ නැහැ කොහොමද යන්නේ කියලා. I don't know how to go there alone. I don't know how to go there alone. මම දන්නේ නැහැ එහෙ කොහොමද යන්නේ තනියම කියලා. මම දන්නේ නැහැ එහෙ තනියම යන්නේ කොහොමද කියලා. I don't know how to go there so soon. මෙච්චර ඉක්මනට. So soon. මම දන්නේ නැහැ එහෙ මෙච්චර ඉක්මනට යන්නේ කොහොමද කියලා. මම දන්නේ නැහැ මෙච්චර ඉක්මනට එහෙ කොහොමද යන්නේ කියලා. I don't know how to go there so soon. I don't know how to go to meet her tomorrow evening. I don't know how to go to meet her tomorrow evening. Tomorrow evening හෙට හැන්දෑවට to meet her ඇයව මුණ ගැහෙන්නට. I don't know how to go to meet her tomorrow evening. මම දන්නේ නැහැ හෙට හැන්දෑවට ඇයව මුණ ගැහෙන්න කොහොමද යන්නේ කියලා. මම දන්නේ නැහැ හෙට හැන්දෑවට ඇයව මුණ ගැහෙන්න කොහොමද යන්නේ කියලා. I don't know how to go to meet her tomorrow evening. මම දන්නේ නැහැ කොහොමද ජීවත් වෙන්නේ කියලා. I don't know how to live. I don't know how to live. I don't know how to live. මම දන්නේ නැහැ කොහොමද ජීවත් වෙන්නේ කියලා. මම දන්නේ නැහැ මේ රටේ කොහොම ජීවත් වෙන්නද කියලා. I don't know how to live in this country. I don't know how to live in this country. I don't know how to live with such a meager salary. Meager salary. Meager salary කියන්නේ සොච්චම් පඩිය. නොවටිනා පඩිය. ඉතින් ව්‍යවහාරික භාෂාවේ අපි මේකට කියනවා සොච්චම් පඩිය කියලා. සුළු වැටුප. මම දන්නේ මේ වගේ සොච්චම් පඩියකින් කොහොම ජීවත් වෙන්නද කියලා. කොහොම වැඩිහිටියෝ කියනවනේ. අන්න ඒක කියන තාලේ තමයි මේ. I don't know how to live with such a meager salary. I don't know how to live with such a meager salary. මම දන්නේ මේ වගේ සොච්චම් පඩියකින් කොහොම ජීවත් වෙන්නද කියලා. මම දන්නේ නැහැ කොහොමද වැඩ කරන්නේ කියලා. I don't know how to work. I don't know how to work. අපි මේකත් ටිකක් දීර්ඝ කරන්න බලමු. I don't know how to work. I don't know how to work all day long. All day long කියන්නේ මුළු දවස පුරාම දවස තිස්සේම මුළු දවසේම කියන අර්ථය. I don't know how to work all day long. මම දන්නේ නැහැ මුළු දවස පුරාම කොහොම වැඩ කරන්නද කියලා. මම දන්නේ නැහැ මුළු දවස පුරාම කොහොම වැඩ කරන්නද කියලා. I don't know how to work all alone. I don't know how to work all alone. All alone කියන්නේ all alone. තනියම. මේ කියන්නේ අර සිංහල භාෂාවෙන් කියන්නේ තට්ට තනියෙන් මං කොහොමද මේවා කරන්නේ කියලා දන්නේ නැහැ. තට්ට තනියම කියලා ව්‍යවහාරික යෙදුමකුත් තියෙනවා. right? ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම Taman තනියම කියන අර්ථයෙන්. මම දන්නේ නැහැ කොහොම වැඩ කරන්නද කියලා තනියම. I don't know how to work all alone. I don't know how to work with them. මම දන්නේ නැහැ ඒගොල්ලොත් එක්ක කොහොම වැඩ කරන්නද කියලා. මම දන්නේ නැහැ ඒගොල්ලොත් එක්ක කොහොම වැඩ කරන්නද කියලා. I don't know how to work with them. I don't know how to work so hard. I don't know how to work so hard. මම දන්නේ නැහැ උච්චර මහන්සිලා වැඩ කරන්නේ කොහොමද කියලා. So hard. ගොඩක් මහන්සි වෙලා කියන අර්ථයයි මෙතන තියෙන්නේ. Work hard මහන්සි වෙලා වැඩ කරනවා. Work so hard කියන්නේ ගොඩාක් මහන්සි වෙලා වැඩ කරනවා. මම දන්නේ නැහැ කොහොමද හදන්නේ කියලා. I don't know how to make. I don't know how to make. අපි මේක ටිකක් දීර්ඝ කරමු. I don't know how to make. මම දන්නේ නැහැ කොහොමද හදන්නේ කියලා. I don't know how to make it just now. Just now කියලා කියන්නේ දැම්මම මේ දැන්. I don't know how to make it just now. මම දන්නේ මේක දැම්මම හදන්නේ කොහොමද කියලා. මම දන්නේ මේක දැන්මම හදන්නේ කොහොමද කියලා. I don't know how to make a kite. මම දන්නේ නැහැ සරුංගලයක් හදන්නේ කොහොමද කියලා. උකුස්සටත් කියනවා අපි kite කියලා. ඒකත් මතක තියාගන්න. සරුංගලයටත් kite කියනවා. උකුස්සටත් කියනවා අපි kite කියලා. I don't know how to make a kite. මම දන්නේ සරුංගලයක් හදන්නේ කොහොමද කියලා. I don't know how to make it so soon. මීට කලින් මේ ෆ්‍රේස් එක ඉගෙනුවා.
so soon ඔච්චර ඉක්මනට. I don't know how to make it so soon. මම දන්නේ ඒක කොහොමද හදන්නේ ඔච්චර ඉක්මනට කියලා. I don't know how to make it by myself. I don't know how to make it by myself. මා විසින්ම ඒක හදන්නේ කොහොමද කියලා මම දන්නේ නැහැ. හොඳින් මතක තියාගෙන ඉන්න by myself කියන phrase එකේ මෙතන තේරුම තමයි alone. A-L-O-N-E alone. හුදකලාව තනියම කියන අර්ථයයි by myself එකෙන් ගෙන දෙන්නේ. I don't know how to make it alone. ඔන්නෝකයි ඒකේ අදහස. මම දන්නේ තනියම මේක මං කොහොම කරන්නද කියලා. I don't know how to make it alone. මම දන්නේ නැහැ මම මේක තනියම කොහොමද කරන්නේ කියලා. ඒ අදහස තමයි මේ දීලා තින්නේ by myself භාවිතයෙන්. මමම විසින් කියන්නේ කාගේවත් උදව්වක් පදව්වක් නැහැ. ඒ කියන්නේ නැවත තනියම කියන අර්ථයයි තියෙන්නේ. I don't know how to come there. මම දන්නේ ඔහෙට එන්නේ කොහොමද කියලා. මම දන්නේ ඔහෙ එන්නේ කොහොමද කියලා. දැන් ඒකත් ඔයා විවිධ ක්‍රමවලට අර මං කියපු ක්‍රමයට තම තමන්ගේ හැකියාවන් අනුව වාක්‍ය නිර්මාණය කරගන්න දීර්ඝ කරගන්න. මම දන්නේ නැහැ කොහොමද යාට කියන්නේ කියලා. I don't know how to tell him or tell her. I don't know how to tell him. I don't know how to tell her. මම දන්නේ නැහැ එයාට කොහොමද කියන්නේ කියලා. Now you know how to make a sentence like this. So please be prepared to watch my next video. Until then, bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.